Alright guys, අලුත් වීඩියෝ එකක් අද මම ඔයගලන්ට කතා කරන්න හිතුවේ. මම ගිය දවස් දෙකේ එන්ට්‍රීස් 3ක් දැම්මා. ලයිව් ට්‍රේඩ් 3ක් මම දැම්මා සාම්පල් හැටියට ඔයගලන්ට රෙකෝඩ් කරලා. right. ඒක ඇත්තටම මම දැම්මේ ඔයගලන්ට දැන් කතා කරන දේ පැහැදිලි කරන්න. right. එතකොට අපි මෙච්චර දවසක් channel එක හරහා කතා කරගෙන ආවේ ප්‍රොෆයිල් එක සම්බන්ධයෙන්. right. එතකොට ඒකෙදී ඕගොල්ලෝ දකින්න ඇති මාකට් එකේ ප්‍රොෆයිල්ස් කොහොමද හැදිලා තියෙන්නේ, මම කතා කරපු දේවල් එක්ක ස්ට්‍රක්චර්ස් කොහොමද හැදිලා තියෙන්නේ. right. එතකොට ඒත් එක්කම ඕගොල්ලෝ දකින්න ඇති ඩෙවලොපින් ප්‍රොෆයිල් එක කොහොමද හැදෙන්නේ. right. ඒ කියන දේවල් මම හිතනවා ඔයගොල්ලෝ බලන්න ඇති කියලා මේ වීඩියෝස් තුනේ. එතකොට අපි ප්‍රොෆයිල් එක සම්බන්ධයෙන් යම් තාක් දුරකට කතා කරලා තියෙනවා මේ වෙනකොට. ප්‍රොෆයිල් එකේ වීඩියෝ සීරීස් එක ඉවර නෑ. තව වීඩියෝස් ගේන්න තියෙනවා ප්‍රොෆයිල් එක සම්බන්ධයෙන් බේසික්ස් දේවල් කතා කරන්න. right. ඊට කලින් මම ඔයගොල්ලන්ට අපි මාකට් එකට එද්දී අපි ට්‍රේඩ් කරන්නේ කොහොමද, අපි මොන විදිහටද මාකට් එකේ ට්‍රේඩ් එකක් බලන්නේ ගන්නකොට, right, අපි එක්සිට් වෙන්නේ කොහෙන්ද, right, ඒක ට්‍රේඩ් එකේ ටයිප් එකත් එක්ක අදාළ වෙනවා. right. හැම වෙලාවකම අපි මුලින්ම ඔලුවට ගන්න ඕනේ අපි මාකට් එකට එන්ට්‍රි එකක් ගන්න ටයිම් ෆ්‍රේම් එක මොකක්ද. right. ඒ ටයිම් ෆ්‍රේම් එකෙන්ම තමයි අපි ස්ටොප් ලොස් එක සහ TP එක තියන්න ඕනේ. අපි ගත්තොත් මම මේ පළවෙනියට දාපු වීඩියෝ එක ලයිව් ට්‍රේඩ් සාම්පල් එක ඔයගලන්ට පේනවා ප්‍රොෆයිල්ස් කොහොමද හැදිලා තියෙන්නේ කියන එක. right. එතකොට අපි ප්‍රොෆයිල් එකෙන් අපිට ලොකු දැනුමක් ගන්න පුළුවන් මාකට් ස්ට්‍රක්චර් එකක් කොහොමද හැදෙන්නේ කියන එක. right. අපි සාමාන්‍යයෙන් දන්නේ 6 highs 6 lows හැදෙනවා. right. BOS හැදෙනවා. right. change of characters දෙනවා. right. ඒවත් එක අපි ඔය වගේ දේවල් සාමාන්‍යයෙන් හැදුන chart එක, right, අපිට පේන picture එකේ අපි ඇඳ ගන්නවා, මාක් කර ගන්නවා. right. නමුත් මාකට් එකේ ස්ට්‍රක්චර් එකක් කොහොමද හැදෙන්නේ, කොහොමද ඩෙවලොප් වෙන්නේ කියන එක, right, අපිට තේරුම් ගන්න පුළුවන් මේ ප්‍රොෆයිල් එකේ. right. කොහොමද ඒ ස්ට්‍රක්චර් එක බිල්ඩ් කරන්නේ, කොහොමද එයා BOS එකක් දෙන්නේ. right. එතකොට ඊට අදාළව මොකද්ද මාකට් එකේ සිද්ධ වෙන්නේ. right. ඕනම ටයිම් ෆ්‍රේම් එකක අපිට මේ දේවල් බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ප්‍රොෆයිල් එක සම්බන්ධයෙන් අපි ඉගෙන ගත්තාම අපිට හොඳ දැනුමක් ආවහම ඊට අමතරව අපි වොලියුම් ඇනලයිස් එකක් කරද්දී අපිට මාකට් එකේ වැදගත්ම දේවල් තමයි ලැග් වෙන්නේ නැති tools, indicators. right. මොකද අපිට ඕනේ රියල් ටයිම් අපිට data හොඳ අපිට data ගන්න පුළුවන් tools අපි පාවිච්චි කරන්න ඕනේ. රියල් ටයිම් මාකට් එකේ වොලියුම් එක බලා ගන්න පුළුවන් tools අපි පාවිච්චි කරන්න ඕනේ. right. එතකොට ඒවා අපිට ඉතාමත් වැදගත් මාකට් එකේ එන්ට්‍රි එකට යන්න, එක්සිට් වෙන්න. right. එතකොට ඕගොල්ලන්ට මේ ලයිව් මම දාපු සාම්පල්ස් ට්‍රේඩ් 3 දැක්කහම ඕගොල්ලන්ට පැහැදිලි වෙනවා. right. රියල් ටයිම් මාකට් එකේ වොලියුම් එක මෙෂර් කරන්න මම සිම්පල් ටූල්ස් දෙකක් පාවිච්චි කරනවා. right. අපි ඒව ගැන ඉදිරියේදී කතා කරමු. ඔයගොල්ලෝ දකින්න ඇති පළවෙනි ලයිව් ට්‍රේඩ් සාම්පල් එකේ මම දැම්මා ටේප් ස්කැල්ප් කියලා ට්‍රේඩ් එකක්. right. එතකොට මම ඒකත් පොඩ්ඩක් නිකන් පැහැදිලි කරන්නම්. right. එතකොට අපි සාමාන්‍යයෙන් ටේප් ස්කැල්ප් කියලා අපි කරන්නේ ක්වික් මූවමන්ට් එකක් මාකට් එකේ ගන්න එක. අපි මාකට් එකට එන්ටර් වුණාට පස්සේ, right, ක්වික් මූවමන්ට් එකක් තමයි අපි මාකට් එකෙන් ගන්න. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් 1 minute වලින් පල්ලෙහා ටයිම් ෆ්‍රේම් වල තමයි අපි මේ ටේප් ස්කැල්ප් කියන එක කරන්නේ. right. එතකොට ඒකට seconds tick charts තමයි අපි පාවිච්චි කරන්නේ. right. එතකොට එහෙම එන්ට්‍රි එකක් තමයි මේ ඕගොල්ලන්ට පළවෙනි එකෙන් මම දුන්නේ. right. එතකොට මේ එන්ට්‍රි එක ගත්ත දන ඕගොල්ලන්ට පේනවා. right. stop loss එක කොහෙද, target එක කොහෙද,
right quick movement එකක් market එකේ ෂණිකව මම market එකට ආවා ඒ movement එක ගත්ත market එකෙන් අයින් right එතකොට මේකට අපිට profiles ඕගලන්ට පේනවා දැන් මෙතන profiles previous profile කොහොමද හැදිලා තියෙන්නේ right මොනවාද අපිට ඒකෙන් ගන්න පුළුවන් idea එක right එතකොට ඒකත් එක්ක මම පාවිච්චි කරන volume tools දෙකෙන් අපිට දීලා තියෙන right මොන වගේ confirmations ද right එතකොට ඒකත් එක්ක market එකේ මේ movement එක සිද්ධ වුණ විදිහ right ඔයගලන්ට පේනවා market එකේ quick movement එකක් සිද්ධ වෙලා තියෙනවා right එතකොට මම tape scalp එකක් කරා right මට ඕනුනේ මේ quick movement එක අල්ලන්න right ඒ movement එක මම ගත්තා market එකෙන් අයින් වුණා right ඒකත් එක්ක ඔයගොල්ලෝ බලන්න market profile එක right එහෙම නැත්නම් volume profile එක කොහොමද හැදිලා තියෙන්නේ right මේ දේවල් මම කතා කරා basics දේවල් profile එක සම්බන්ධයෙන් right ඊට පස්සේ මම ඔයගොල්ලන්ට තව sample එකක් දැම්මා live trade එකක් euro USD එකේ 2 minute chart එකෙන් මම ගත්ත trade එකක් එතකොට ඒකෙදිත් market එකේ profiles කොහොමද හැදිලා තියෙන්නේ previous profiles කොහොමද හැදිලා තියෙන්නේ right එතකොට developing profile එක කොහොමද හැදෙන්නේ right market එකේ volume කොහොමද add වෙලා තියෙන්නේ right මේ සියලු දේවල් එක අපිට scalp කරන්න පුළුවන් සාමාන්‍ය scalp එකකදී අපිට 1 minute 2 minute right පාවිච්චි කරන්න පුළුවන් 3 minute scalp එකකට right scalp එකක් කියන්නේ අපි වැඩි කාල සීමාවක් market එකේ ගත කරන්නේ නැහැ right ලොකු pips ප්‍රමාණයක් අපි අල්ලන්නේ නැහැ right අපිට ගන්න පුළුවන් ළඟම point එක තමයි අපි target කරන්නේ right හැබැයි අර tape scalp එකට වඩා කාල සීමාව වැඩි ගත වෙනවා time frame එක ලොකුයි right ඒ අවස්ථාවේදී අපිට pull back එකකට face කරන්න සිද්ධ වෙනවා market එකේ right එතකොට මේ pull back එක කොහොමද අපි දැනගන්නේ market එකේ pull back එකක් දැන් මේ pull back එක මොන වගේ තැනකට එයිද right pull back එක එතනට බලාපොරොත්තු වෙන තැනින් pull back එක සිද්ධ වෙයිද right එතකොට ඒ ideas අපිට ගන්න පුළුවන් right ඒත් එක්කම ඔයගොල්ලෝ දකින්න ඇති right එතකොට මේ කිසිම entryයක් sharp entries නෙමෙයි right ඔයගොල්ලෝ ඕන තරම් දකින්න ඇති දැකලා ඇති sharp entries නේද edge එකෙන්ම ගන්න තැන් අර small stop loss තියාගෙන trade කරන්න ඔයගොල්ලෝ දකින්න ඇති මේක ඊට වඩා වෙනස් මේ sample ටික right එතකොට ඒ entries ගත්ත තැන් වලින් market එක move වෙලා තියෙන විදිහ ආපහු ඒ entry යට market එක ඇවිල්ලාද නැද්ද කියන එක right මොන තරම් දුරට market එක pull back වෙලාද කියන එක right එතකොට ගොඩක් දේවල් අර දාපු sample trade තුනෙන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් right idea එකක් ඇතුව බලද්දී right profiles කොහොමද හැදිලා තියෙන්නේ right ඉතින් ඒ වගේ දේවල් මෙතනදී scalp එකේදී මම කිව්වා pull back එකකට අපිට ඉන්න සිද්ධ වෙනවා right එතකොට මේ pull back එක කොහොමද අපි measure කරගන්නේ සහ මම ඔයගොල්ලන්ට ඇඳලා පෙන්නනවා මේ pull back එක මෙතනින් සිද්ධ වෙනවා කියන එක right එතකොට මේ pull back එක අපි identify කරගන්න ඕනේ මේ pull back එක market එකේ එන විදිය සහ pull back එකෙන් පස්සේ market එක කොහොමද ආපහු movement එක ගෙනියන්නේ කියන එක right ඉතින් මේ දේවල් වලට අපිට volume එක ඉතාම වැදගත් අපි භාවිතා කරන tools ඉතාම වැදගත් ඒ tools වලින් අපිට දෙන confirmations ඉතාම වැදගත් right trade එකක් run කරන්න right trade එකකින් exit වෙන්න trade එක hold කරන්න ඉතින් සරලව ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති මම මොකද්ද live trade තුනෙන් ඔයගොල්ලන්ට බලන්න අදහස් කරපු දේවල් right අන්තිමට දාපු scalp එකේ මම පොඩ්ඩක් ඔයගලන්ට screen එක ලොකු කරලා පෙන්නවා එතන අර developing profile එක කොහොමද වෙන්නේ කියන එක බලා ගන්න අනිත් trade දෙකටම වැඩිය right ඒත් එක්කම අපේ volume tools කොහොමද වැඩ කරන්නේ profile එකට අමතරව right එතකොට ඒවෙන් අපිට මොන විදිහේ confirmations එනවද right ඒ දේවල් වල නිකන් ඔයගොල්ලන්ට දල idea සරල idea එකක් ගන්න
මම මේක ඕගොල්ලන්ට දැම්මේ බලන්න right. එතකොට හැම වෙලාවකම ඕගොල්ලන්ට පේනවා මේ candle stick එකෙන් අපිට දෙන්නේ මොන වගේ lag වෙන confirmations ද එතකොට profile එකෙන් කොහොමද අපි මේ දේවල් හඳුනගන්නේ right. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා අපිට ඉගෙන ගන්න right trade කරද්දී ඒත් එක්කම මම ඔයගලන්ට පෙන්නන්නම් මේ මම අන්තිමට ගත්ත trade දෙකේ scalp දෙකේ entry එක ගත්තට පස්සේ market එක move වෙලා තියෙන විදිහ යම් කාල සීමාවක් ඇතුළත මොන වගේ movement එකක්ද market එකේ සිද්ධ වෙලා තියෙන්නේ කියන එක මම ඔයගලන්ට පොඩ්ඩක් පෙන්නන්නම් right. මේ තියෙන euro USD එක right. ඔයගලන්ට පේනවා මෙතනින් එහා market එකේ සිද්ධ වෙලා තියෙන movement එක right. huge movement එක හරිද. එතකොට මම entry අරන් තියෙන්නේ market එකේ මේ හරිය මම entry එක ගත්තේ. එතකොට entry මම අරන් තියෙන්නේ market එකේ ඇත්තටම market එකේ reversal වෙන right pull back එකකට හෝ right direction එකට හෝ හොඳ point එකක් විතර. එතකොට ඒවත් එක්ක අපි නිකන් volume market එකේ බැලුවොත් right ඔයගලන්ට පේනවා market එකට volume add වෙන්නේ මොන වගේ තැන්වලද right. ඒ volume එකත් එක්ක market එක react කරන්නේ කොහොමද right. ඒත් එක්කම market එකේ සිද්ධ වෙන movement එක right. ඒ දේවල් ඔයගලන්ට පේනවා මේ මම gold එකේ ගත්තොත් මේ තියෙන එකේ right. gold එකෙත් මම මෙතනින් entry එක ගත්තේ right. එතකොට මම මෙතනින් අයින් වුණා right. බලන්න ඊට පස්සේ market එකේ ගිහිල්ලා තියෙන ප්‍රමාණය. එතකොට මේ market එකේ developing profile එක right. කොහොමද ඒක හැදිලා තියෙන්නේ previous profiles මොනවාද කරලා තියෙන්නේ right. එතකොට market එකේ volume කොහොමද right. market orders right. කොහොමද market එකට වැටලා මේ සරල tools මේ ඉතාමත් වැදගත් volume trader කෙනෙක් පාවිච්චි කරන අත්‍යවශ්‍යම tools right. ඒ දේවල් ඔයගලන්ට පේනවා. එතකොට ඔයගලන්ට මේ chart එක බලුවොත් මේ structure එක කොහොමද market එක වෙනස් කරලා තියෙන්නේ right. අපි සරලව ගත්තොත් right මෙතන 6 up trend එකකට market එක යනවා profiles හැදිලා තියෙනවා right. ඊට පස්සේ market එක මේ trend දැන් අපි මේ time frame එකේ මේක බැලුවොත් right මෙතන huge drop එකක් market එකේ සිද්ධ වෙලා තියෙනවා right. liquidity තමයි මේ market එකේ හදලා තියෙන්නේ right. ඒ කියන්නේ market එකේ retail sentiment එක buy side එක තමයි හරවලා තියෙන්නේ right. පැහැදිලි ඕගලන්ට right. ඊට පස්සේ market එකේ ඊගාව profile එකේදී මොකද්ද කරලා තියෙන්නේ market එකට huge volume එකක් add වෙලා තියෙනවා right. ලොකු orders market එකට ඇවිල්ලා තියෙනවා right. එතකොට අර මම ඕගලන්ට කලින් කිව්වා වගේ OTF traders ලා market එකට ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලෝ ආවට පස්සේ market එකේ සිද්ධ වෙන දේ ඕගලන්ට පැහැදිලි right. එතකොට මේ වගේ තැනකදී අපිට pull back එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන් right. pull back එකක් අපි market එකේ මොන තාක් දුරකට එයිද ඒ හැම දෙයක්ම අපිට යම් කිසි idea එකක් ගන්න පුළුවන් සරලව trade එක hold කරන්න හෝ market එකේ මොකද්ද කරන්න කියන එක අවබෝධ කරගන්න right. ඒ ටික තමයි මට ඔයගොල්ලන්ට මේකෙදි කතා කරන්න ඕනේ. ඒත් එක්කම market profile එක සම්බන්ධයෙන් අනිත් videos ටික මම ගේන්නම් right. ඊට කලින් මම ඔයගොල්ලන්ට මේ samples කීපයක් එක පොඩි idea එකක් දුන්නේ market එකේ ඔයගොල්ලෝ මේ තාක් දුරකට බලපු දේවල් එක්ක right idea එකක් දුන්නේ මොන වගේ දේවල්ද අපිට profile එක හරහා දැනගන්න පුළුවන් වෙන්නේ profile එක කොච්චර වැදගත්ද කියන එක right. මේ candlestick වලට වැඩිය profile එකෙන් අපිට කොච්චර detail ගන්න පුළුවන්ද කියන එක right. මොකද හැම වෙලාවකම market එක move කරන්නේ orders right. ඉතින් අපිට volume එක ඊටාම වැදගත් volume එක measure කරගන්න right. volume එක මොකද කරන්නේ market volatility එක volume එක right. ඔය දේවල් අපිට ඊටාමත් වැදගත් වෙනවා volume trade කෙනෙක් හැටියට ඉදිරියට යන්ති right. හරි guys එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු right. කට්ටියටම good luck ජය